අද මම මේ වීඩියෝෙන් කතා කරන්නේ මිනිසාට අහිතකර AI ටෙක්නොලොජි ගැන. ඉතින් ඔයාලා දැනටමත් දන්නවනේ මේ AI සර්විසස් විශාල සංඛ්‍යාවක් බිහිවෙමින් පවතිනවා කියලා. ඉතින් මේ AI සර්විසස් අතරින් අපේ ජීවිතයට අහිතකර AI සර්විසස් කිහිපයකුත් තියෙනවා. ඉතින් මේ AI අතරින් එක AI සර්විස් එකක් තමයි මෙන්න මේ විදියට අපේ ඇඳුම් අයින් කරන්න පුළුවන් සර්විස් එක. ඉතින් අපේ ෆොටෝ එක ක්ලෝත් රිමූව් කරලා අපේ ෆොටෝ එක නිරුවත් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා දැනටම දන්න ඇති මේ වැඩේ කරන්න පුළුවන් ෆොටෝෂොප්. ඉතින් මේ වගේ දැනුමක් තියෙන කෙනෙක්ට කරන්න පුළුවන්. ඉතින් කිසිම දැනුමක් නැතුව මේක කරන්න පුළුවන් AI සර්විසස් දැනටමත් බිහි වෙලා තියෙනවා. ඉතින් මේ AI සර්විස් අපිට ෆ්‍රී ලබා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේ ගොඩක් AI සර්විසස් අපිට සාමාන්‍යයෙන් මුදලක් ගෙවා තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය දැනටමත් මේක දන්නේ නැති ඔයාලත් දැන් දන්නවා ඇති. ඉතින් ඔයාලා හොල්ලා බලලා ඇති. ඉතින් මේ අතරින් මම අද කතා කරන්නේ මේ AI බොට් කෙනෙක් ගැන. ඉතින් ඔයාලා දැනටමත් මේ Telegram පාවිච්චි කරලා ඇතිනේ. මේ Telegram use කරන අයට ඔයාලා අනිවාර්යෙන් මෙන්න මේ බොට් පාවිච්චි කරන්න එපා කියලා මම කියනවා. ඉතින් දැනටමත් මේ Telegram එකට බොට්ස්ලා ගොඩක් ඔයාලා දන්නවනේ Telegram එකට බොට් කෙනෙක් හදන්නේ. ඇයි කියලා සාමාන්‍යයෙන් group එකකට. ඉතින් මෙන්න මේ විදියට Telegram group එකකට බොට් කෙනෙක් හදලා තිනවා AI cloth remove AI කියලා. ඉතින් මේ cloth remove AI bot ෆොටෝ එකක් අප්ලෝඩ් කරාම ඒ බොට් අපේ ෆොටෝ එක සාමාන්‍ය cloth remove කරලා ෆොටෝ එක අපිට අනිත් පැත්තට එවනවා. ඉතින් ඔයාලා දන්නවනේ මේක කොච්චර ඩේන්ජර්ස් කියලා. ඉතින් මේ group එක සාමාන්‍යයෙන් සෑහෙන සංඛ්‍යාවක් ඉන්නවා. 2000කට 3000කට අධික සංඛ්‍යාවක් ඉන්නවා. ඉතින් මේ හැම කෙනෙක්ට මේ අප්ලෝඩ් කරන ෆොටෝ එකක් පේනවා. ඉතින් ඔයා දන්නවනේ මේ කොච්චර ඩේන්ජර්ද කියලා. ඉතින් ඔයා සාමාන්‍යයෙන් ඔයා හිතවතුයි ඔයාගේ ළඟ පාත කවුරුහරි ඉතින් මෙයාගේ ෆොටෝස් අප්ලෝඩ් කරලා ඔයා මෙන්න මේ වැඩේ කරනවා. ඉතින් ඔයාට මේක Telegram එකේ සාමාන්‍යයෙන් නොමිනේට් කරගත නොහැකි. ඉතින් මොකද මේක මුදල් සාමාන්‍යයෙන් ඔයා මේ Telegram එකෙත් පේමන්ට් එකක් කරන්න ඕනේ. ඇත්තටම ඔයාගේ ෆොටෝ එක මේ විදිහට ගන්න. ඉතින් ඔයා ඇත්තටම මේ මුදලක් ගෙවලා කරනවා නම් මම ඔයාට කියන්නේ සාමාන්‍යයෙන් මේ ඇත්තම කිව්වොත් මේ අපේ සාමාන්‍යයෙන් අපේ ක්ලෝතස් රිමූව් වෙන AI ටෙක්නොලොජි එක මේක AI වලින් අපේ ෆොටෝ ඇඟේ සාමාන්‍යයෙන් යම් තැන් නිර්මාණය කරන්න. ඉතින් මේක ඇත්තටම නිර්මාණය වෙන දෙයක් නෙවෙයි. ඒ වුණාට කිසිම ප්‍රශ්නයක් නැතුව නැචරල් විදියට මේක ජෙනරේට් වෙනවා. ඉතින් මේ නැචරල් විදියට ජෙනරේට් වෙන හින්දා තමයි ලොකෝම ප්‍රශ්නයක් තියෙන්නේ. උද කිසිම කෙනෙක්ට විශ්වාස කරන්න බෑ මේක බොරු එඩිට් කරපු ෆොටෝ එකක් කියලා. මොකද මේක AI වලින් හරියටම පර්ෆෙක්ට් ජෙනරේට් වෙන නිසා. ඉතින් ඔයාලා දැනටවත් මේක පාවිච්චි කරලත් සමහරට පාවිච්චි කරනවත් වෙන්න ඇති. ඉතින් සාමාන්‍යයෙන් මේක පස්සේ දවසක ඔයාලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මේ වගේ ෆොටෝස් පස්සේ ලීක් වුණාම. ඉතින් මං කියන්නේ මේ විදිහට ඔයාගේ ෆොටෝස් use කරන්න එපා කියලා. ඉතින් මේ Telegram විතර නෙමෙයි සාමාන්‍යයෙන් ගොඩක් softwares කිහිපයක්ම තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයාගේ mobile එකෙන් කරගත හැකි softwares ගොඩක් තියෙනවා. ඉතින් මම මේවල නම් කියන්න මෙන්න මේ විදිහට අපේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා ඒ ෆොටෝ එක අපේ අනිත් පැත්තට මෙන්න මේ විදිහට අපේ cloth remove කරගත හැකි. ඉතින් මෙන්න මේ විදිහට නරක විදිහට පාවිච්චි කරන AI tools ගොඩක් මේ ලෝකේ දැනටමත් බිහි වෙලා තියෙනවා. ඉතින් මං කියන්නේ ඔයාලට මේවා පාවිච්චි කරන්න කියලා. ඉතින් මේවා ගොඩක් ජීවිතයට අහිතකරයි. ඉතින් ඔයා දැනටමත් මේක පාවිච්චි කරනවා නම් මෙන්න මේ විදිහට අනිවාර්යෙන් මේ AI bot මේ Telegram bot. ඉතින් මේක ගොඩක්ම අහිතකරයි. සමහරවිට මේ ෆොටෝස් පස්සේ ලීක් වෙලා මෙයා සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් අන්තර්ජාලයට දාලා ඉතින් මේ වගේ ගොඩක් දේවල් වෙන්න පුළුවන්. ඉතින් ඒක මම කලින්ම කියන්නේ ඉතින් මෙන්න මේ Telegram bot පාවිච්චි කරන්න එපා කියලා. ඉතින් ඒ විතරක් නෙවෙයි. ඔයා සල්ලි ගෙවාගෙන ඉතින් මෙහෙමනවා පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් මේ Telegram bot සාමාන්‍යයෙන් ගොඩක් අහිතකරයි. ඉතින් මේකෙද මේ එකක් නෙවෙයි සාමාන්‍ය මේ Telegram එකට බොට්ලා කිහිපයක්ම තියෙනවා. ඉතින් මේ කිහිපයක් අතරින් Telegram එකේ ගොඩක් කට්ටිය මේ group වල join වෙලා ඉන්නවා මේ විදිහට අපේ photos edit කරගන්න. ඉතින් දැන්නම ගොඩක් කට්ටිය මේ විදිහට අපේ photos දාලා ඉතින් මේ විදිහට කරනවා. ඉතින් පස්සේ මේවා hack වෙලා මේ හැමදේම එළියට එන්න පුළුවන්. ඉතින් අද මම කතා කරේ මෙන්න මේ ගැන. ඉතින් ඔයාලට තේරෙනවා ඇතිනේ. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.